ආයුබෝවන් කේසාලේ. යා. කතරක් නොමැතිව අතරමං වුණ දිවියට පිළිසරණක් ලෙස අරුණලු එළියක්, කඳුලක් වැටෙනට තිබු සිත් පොදි බැද එකම නැවක නැග ජීවිත ගමනක්, කුළුදුල් සිත් පොදි බැද එකතු කරලා ඔබ අප සැම ගෙන යන එකම සයුරක්. 102 රෙස්පෙක්ට් හදවත් ඔසවන නුඹ ගෙන දුන්නට පින් ඇති ගුරු පඩුරක්. දිවයයි මතකය වසර දෙකක් ආපස්සට හැරිලා බලමු අප කළ කී දේ ගැන. කවදවත් නොදැක්ක චරිත රැසක් එකට ගොඩ වුණි යන්නට චාරිකාවකට. මතක කැකෑරුණු අතීතයක් ගමන ලස්සන කරනට කළ හරියක්. නිතර ඔවදන් දුන් සොදුරු ගුරු මඩුරක්. දැනුම පොත පතට නොව මේ අපට පොවලා හරි මාවත් වල නිතරම හරවලා අප සින්දු කියලා කෙලි සෙල්ලමේ රැඳී හිටියත් පොඩ්ඩක් රතුනේ විභාග දුටු විට අත මුල පාඩම් කර ගොඩ දැමුවේ අපි එකමුතුකම. රැඳුනේ මනුස්සකම නැති බැරි විට සලකන උතුම් හදවත් අත්හැර යා යුතු බව සිහිවන විට නොදැනීම උණු වී වැටෙනවා කඳුලක්. එක්වෙමු නැගිටිමු ගොඩ ගමු සුළුපටු නැත ජීවිත අප අරගලේ. රත් කර ගිනියම් කර යකඩයක් මෙන් මැණික් නොවේද ඔබලා ඔප කළේ. මිහිරිම මතක රැසක් පොදි බැද එකම අරමුණක් කර අපව යොමු කළේ දහසක් මල් පුබුදන විදු මවුනට 102 අපි හිස නම ගරු කළේ. ආගිය තැන් වෙන්නේ නැහැ අමතක මිතුදම් ගැඹුරෙම ඇත සදහට. දුකිනුවත් සමුදෙමි අවසන්ම යාගය මෙයයි මෙය අප පුද දෙන විරාමය. කතරක් නොමැතිව අතරමං වුණ දිවියට පිළිසරණක් ලෙස අරුණලු එළියක්, කඳුලක් වැටෙනට තිබු සිත් පොදි බැද එකම නැවක නැග ජීවිත ගමනක්, කුළුදුල් සිත් පොදි බැද එකතු කරලා ඔබ අප සැම ගෙන යන එකම සයුරක්. 102 රෙස්පෙක්ට් හදවත් ඔසවන නුඹ ගෙන දුන්නට පින් ඇති ගුරු පඩුරක්. දුකිනුවත් සමුදෙමි අවසන්ම යාගය මෙයයි මෙය අප පුද දෙන විරාමය. විරාමය. තරුෂ වෙල්ලස්ස.